YouTube පළවෙනි subscribe 1000 මේක ගන්න අමාරුද? නැත්නම් මේක ගන්න ඉතාමත් ලේසිද? කතා කරමු මේ ගැන. දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. හැමදාමත් වගේ මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ගැන ඉක්මනින්ම notification එකක් මාර්ගයෙන් දැනුවත් වෙන්න. ඉතින් අද කතා කරන topic එක සහ YouTube ගැන කතා කරන්න මට තියෙන අයිතිය තමයි ඔයාලට පේනවා ඇති මේ වෙද්දිත් මම silver play button එකක් achieve කරලා තියෙන්නේ. ඒ කියන්නේ 100k goal එක achieve කරපු channel එකක් විදිහට මම experience කරපු දේවල් ඔයාලත් එක්ක share කරගන්න එක තමයි මගේ යුතුයකම සහ මගේ idea එක. ඉතින් ඇත්තටම කිව්වොත් පළවෙනි subscribe 1000 ලබා ගන්නේ කොහොමද? ඉතින් මේක අමාරුද? මේක lazy වැඩක්ද? නැත්නම් මේක කොහොමද කරන්නේ? මේක තමයි අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ. ගොඩක් දෙනෙක් මේ පළවෙනි subscribe 1000 පළවෙනි subscribe 1000 කියන්නේ විශේෂයෙන්ම අලුත් YouTube channel එකක් වෙන්න ඕන. ඉතින් අලුත් YouTube channel එකක් පටන් අරගෙන ඔයාගේ පළවෙනි goal එක තමයි මේ පළවෙනි subscribe 1000. මේ අතරේදී ඔයාලා ගොඩක් වැරදි කරන්න පෙළඹෙනවා. පළවෙනි වැරද්ද තමයි මේ subscribersලා හොයාගන්න ඔයාලා එකටම කරන්නේ වෙන අයගේ වීඩියෝස් වලට ගිහලා කමෙන්ට් කරනවා මගේ මෙහෙම channel එකක් තියෙනවා අනේ ඇවිල්ලා පොඩි support එකක් දෙන්න මම ඔයාගේ channel එකත් නිතරම බලනවා මේ විදිහට message නැත්නම් comment හරහා ඔයාලගේ idea එක දානවා. දෙවනියට ඔයාලා කරන දේ තමයි ප්‍රසිද්ධ YouTubersලා ඉන්නවා නම් නැත්නම් යම් කිසි මට්ටමකට අපි YouTubersලා ඉන්නවා නම් මෙයාලට message කරනවා අනේ අයියේ හරි අක්කේ හරි මල්ලි හරි මට community post එකක් දාලා දෙන්න මට support කරන්න කියලා. තුන්වෙනි එක තමයි අපි හිතමු මම දැකලා තිනවා එක එකයි YouTube packages කරනවා. subscribe 1000යි views මෙච්චරයි මෙන්න මේ ගාන. අන්න ඒ වගේ දේවල් purchase කරලා ඔයාලගේ channel එකට add කරගන්න ඔයා try කරනවා. මෙන්න මේ වගේ දේවල් කරනවා නම් මේ දැන්මම ඒ දේවල් නවත්තන්න. ඒ දේවල් නවත්තන්න බැරි නම් ඔයාට කවදාකවත් YouTube තුල සාර්ථක personality එකක් සාර්ථක content creator කෙනෙක් වෙන්න හැකියාව නැහැ. මොකද මම මේ achieve කරපු achievement එක silver play button එක 100k goal එක කවදාවත් එහෙම දෙයක් කරලා නෙමෙයි මම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම දෙයක් කරලා subscribersලා එකතු කරගත්ත කිසි ප්‍රශ්නයක් නැහැ නේ. කොහොම හරි subscribersලා නෙන්නේ. අපි හිතමු ඔයා කෙනෙක්ගෙන් subscribe ඉල්ලලා subscribe එකක් දාගන්නවා කියලා. ඔව් ඔයාට subscribe එකක් හම්බ වෙයි. count එකත් වැඩි වෙයි. 1 2 3 4 5 සමහරවිට subscribe 518යි. හැබැයි හිතන්න ඒ අය ඔයාගේ videos බලනවද? subscribe කියන්නේ channel එකක තියෙන එක count එකක් විතරයි. මේ subscribe count එක වැඩි වුණා කියලා ඔයාට හම්බෙන dollar income එක වැඩි වෙන්නෙත් නැහැ. ඔයාගේ channel එකේ personality එකක් හැදෙන්නෙත් නැහැ. නිකන් count එකක් විතරයි මේ subscribersලා කියන්නේ. subscribe වලින් එහාට ගිහිල්ලා views watch hours එවැගේම ඔයාගේ reputation එක ඔයා post එකක් දැම්මම මේකට කොච්චර කට්ටිය engage වෙනවද ඔයා වීඩියෝ එකක් දැම්මම කොච්චර කට්ටිය ඔයාගේ videos බලනවද අන්න ඒක තමයි අතිශය වැදගත් වෙන්නේ මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මං කියපු දේ ඒක නිසා කවදාවත් මේ උඩින් පේන layer එක පිටිපස්සේ දුවන්න එපා subscribe කියන්නේ just උඩින් පේන layer එකක් විතරයි මේක යට තමයි හරිම සැකිල්ල නැත්නම් හරිම දේවල් ටික තියෙන්නේ. ඉතින් මම දැන් කතා කරන්නම් කොහොමද හරි විදිහට ඔයාගේ මේ subscribe 1000ට යන ගමන යන්නේ. අපි හිතමු ඔයා channel එකක් මේ වෙද්දිත් පටන් අරගෙන subscribe 100ක් 200ක් 150ක් එකතු කරගෙන මේ වෙද්දිත් ගමන start කරලා තියෙන්නේ. එහෙමත් නැත්නම් තවත් කෙනෙක් ඉන්න පුළුවන් තාම channel එකක් පටන් අරගෙන නැහැ කල්පනා කරනවා කොහොමද channel එකක් පටන් ගන්න කියලා. ඉතින් අන්න එහෙම පටන් ගන්න කෙනෙක් ඉන්නවා නම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ඉවර වෙනකන්ම බලන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් skip කරන්න එපා. channel එකක් පටන් ගත්ත කෙනෙක් ඉන්නවා නම් මේ වෙද්දිත් මම මේ කියන දේවල් ටික ඔයා දැනටමත් achieve කරලා නැත්නම් ඒ වැරදි ටික හදාගන්න. එතකොට ඔයාට ඉක්මනින්ම 1000 නෙමෙයි 5000 10000 15000 20000 ලක්ෂය මෙන්න මේ goal උනත් ඔයාට ලේසියෙන්ම achieve කරන්න පුළුවන්. පළවෙනි දේ තමයි ඔයා channel එකක් පටන් ගන්න හෝ පටන් අරගෙන ඉන්න කෙනෙක් නම් ඔයාගේ channel එකේ target එක, ඔයාගේ channel එකේ vision එක, ඔයාගේ channel එකේ content type එක ගැන සැලකිලිමත් වෙන්න. අපි හිතමු ඔයා traveler කෙනෙක් නෙමෙයි නමුත් ඔයා travel videos කරන්නේ. ඔයා videos කරයි දවස් 2ක් 3ක් 4ක් 5ක් මාසයක් කරයි. හැබැයි ඔයා ඇත්තටම traveler කෙනෙක් නෙවෙයි නිසා ඔයාට ඒ content කරන එක එපා වෙනවා. මොකද ඔයා විශේෂයෙන් මේ content එකට prepare වෙන්න ඕන. ඔයා විශේෂයෙන්ම යන්න තැන් දා ගන්න ඕන. ඉතින් ඒක නිසා ඔයාට ඒ content type එක එපා වෙලා channel එකත් දියම වෙලා යනවා. අපි හිතමු මං වගේ tutorials කරන channel එකක් ඔයාට පටන් ගන්න ආසයි කියලා. හැබැයි ඔයාට දෙයක් කියලා දෙන්න තේරෙන්නෙත් නෑ කෙනෙකුට.
ඔයාට ටියුටෝරියල් කරන්නේ කොහොමද කියලා අයිඩියා එකකුත් නැහැ. කොහොම හරි ඔයා ටියුටෝරියල් එකක් දෙකක් හතරක් පහක් හයක් හතකට කරයි. හැබැයි ඒක ඔයාගේ ඇඟේ නැති නිසා ටික දවසකින් ඔයාට එපා වෙලා යයි. අපි හිතමු වස්තිලා විනීලා රැට්ටලා තව ගොඩක් කමඩි channels තියෙනවානේ. මේ අය කරන දේ බලාගෙන ඔය කමඩි වීඩියෝස් කරනවා කියලා. හැබැයි ඇත්තටම ඔයාට කමඩි තියා කමඩි ස්ක්‍රිප්ට් එකක් ලියලා අඩුම තරමේ වචනයකින්වත් මිනිස්සෙක් හිනා ගස්සන්න ඔයාට ටැලන්ට් එකක් නැහැ. ඔයා නමුත් අර ට්‍රෙන්ඩ් එක නිසා ඔයාට ඉක්මනින් views ගන්න ඉක්මනින් ප්‍රසිද්ධ වෙන්න ඕන නිසා ඔයා කමඩි කියන ටයිප් එක කරනවා. හැබැයි ඔයාට ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න, ඔයාට ඇක්ට් කරන්න, සිනමැටෝග්‍රැෆි මේ කිසි දෙයක් ඔයාගේ ඇඟේ නැහැ. ඉතින් ඔයා කමඩි වීඩියෝස් දවස් කිහිපයක් කරයි. හැබැයි කරත් අර අයගේ ස්ටෑන්ඩඩ් එකට ඔයාට ලං වෙන්න අමාරුයි. මොකද ඒක ඔයාගේ ඇඟේ නැති නිසා. අපි හිතමු ඔයාට කමඩි ටැලන්ට් එකක් තියෙනවා කියලා. කමඩි ඇක්ට් කරන්න ටැලන්ට් එකක් තියෙනවා නම් ඒ ඇක්ටින් තව ප්‍රොෆෙෂනල් කරගන්න ඔයාට ප්‍රශ්නයක් නෑ. ඒක ස්ටඩි කරලා කරන්න පුළුවන්. සිනමැටෝග්‍රැෆි ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ක්‍රිප්ට් එකක් කොහොමද හරියට ලියන්නේ ඒව ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙන්නේ අර මූලික දේ ඇඟේ තියෙන්න ඕන. ඒ තමයි ඔයාට රංගපාන්න සහ කෙනෙක්ව හිනා ගස්සන්න හැකියාව තියෙන්න ඕන. ඒ කිසිම දෙයක් නැතුව ඔයා කමඩි පටන් ගත්තොත් ඔයා content 4 5 6ක් බොහොම අමාරුවෙන් කරයි. සමහර වෙලාවට content 10ක් 15ක් කරයි වෙන අයගේ දේවල් copy කරලා. හැබැයි ඊට පස්සේ ඔයාගේ channel එක සම්පූර්ණයෙන්ම දියාරු වෙලා යනවා. channel එකක් තිබ්බද කියලා ඔයාටවත් මතක නැති වෙන කාලයක් යද්දි. අන්න ඒ දේ පළවෙනියට ඔලුවට ගන්න. ඔයා ඇත්තටම දක්ෂ දෙයක් කරන්න පටන් ගන්න. ඔයාට දිගු කාලීනව content කරන් යන්න පුළුවන් දෙයක් පටන් ගන්න. අපි හිතමු tutorials ඔයා කරන්න පටන් ගන්නවා කියලා. ඔයා plan කරන්න තව අවුරුදු 2කට. ඔයාට අවුරුදු 2ක් ඇතුළත මොනවාද කරන්න පුළුවන්? Premiere උගන්නන්න පුළුවන්ද? Illustrator උගන්නන්න පුළුවන්ද? Photoshop උගන්නන්න පුළුවන්ද? නැත්නම් තව මොනවා හරි tutorials ඔයාට අරන් එන්න පුළුවන්ද? රංගපාන්න ඔයා දක්ෂ නම් ඔයා කල්පනා කරන්න තව අවුරුදු 2ක් ඇතුලේ plan එකක්. ඔයාට scripts මොනවාද තියෙන්නේ? ඔයාට වීඩියෝ කොච්චරක් හදන්න පුළුවන්ද? ඔයාට අලුත් creative ideas හිතන්න පුළුවන්ද? ඔයාගේ camera angle එතකොට cinematography ඔයාට improve කරගන්න පුළුවන්ද? මේ ඇසුරෙන් ඔයාට content කොච්චර කාලයක් හදන්න පුළුවන්ද කියන එක decide කරන්න. එහෙම decide කළා ඔයාට කරන්න පුළුවන් හොඳම දේ channel එකක් පටන් ගන්න. අන්න ඒ විදිහට දීර්ඝ කාලීනව ඔයාට දෙන්න පුළුවන් content type එකක් තෝරගත්තොත් ඔයාගේ ඇඟ ඇතුලේ තියෙන talent එකක් එළියට දාන්න පටන් ගත්තොත් ඔයාට ලොකු කාලයක් තිස්සේ මේ channel එක maintain කරගෙන යන්න පුළුවන්. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම subscribe 1000 නෙමෙයි 5000 10000 20000 ලක්ෂ nothing ඔයාට achieve කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාට subscribe 1000 අරගෙන channel එක ඉදිරියට කරන් යන්න ඕන නම් ඔයා මේ YouTube field එකට එන්නේ සල්ලි බලාපොරොත්තු වෙන්න නම් ඒකත් ඔළුවෙන් අයින් කරන්න. මොකද ඔයා සල්ලි බලාපොරොත්තුෙන් ආවොත් පළවෙනි subscribe 1000 2000 5000 යනකම් ඔයාට හරිය income එකක් ගන්න බෑ. කොටින්ම අර අතින් කාලා හරක් බලා ගන්නවා කියන්නේ අන්න ඒ වගේ වැඩක් තමයි YouTube channel එකේ මුල් කාලේදී ඔයාට කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයා සල්ලි බලාගෙන YouTube goal එක achieve කරන්න ආවොත් ටික දවසකින් ඒ කියන්නේ subscribe 1000 යන්නත් කලින් ඔයා channel එක අතරමඟ නවත්තලා වෙන දෙයක් කරන්න පටන් ගන්නවා. ඇත්තටම ඔයාට සල්ලි හම්බ කරන්න ඕන නම් මම යෝජනා කරනවා YouTube කරන්න එපා. වෙන profession එකක් කරන්න. Fiverr වගේ sites තියෙනවා. නැත්නම් ඔයාට job එකක් කරන්න පුළුවන්. නැත්නම් ඔයාගේ skill එකක් develop කරගන්න පුළුවන්. මේ දේවල් වලට කාලය යොමු කරන්න ඔයා සල්ලි බලාපොරොත්තුෙන් YouTube වලට එනවනම්. හැබැයි ඔයාට සල්ලි ඔළුවේ නැහැ. ඔයාට ඕන YouTube personality එකක් හදාගන්න. YouTube එකෙන් brand එකක් හදාගන්න. popular character එකක් වෙන්න. අන්න එහෙමනම් ඔයාට පුළුවන් YouTube පටන් ගන්න. ඔයාට පුළුවන් YouTube පටන් අරගෙන subscribe 1000 2000 3000 4000 ලක්ෂ 2 වෙනකන් උනත් ඔයාට දිගටම ගේම ගහගෙන යන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ ඔයාට YouTube channel එකක් පටන් අරගෙන පළවෙනි subscribe 1000 ඉක්මනටම achieve කරන්න ඕන නම් ඔයා try කරන්න මේ ලෝකේ ඉන්න ක්‍රියේටිව්ම මිනිස්සයා වෙන්න. මොකද ක්‍රියේටිව් වැඩි වෙන තරමට ඔයාගේ ideas වැඩි වෙන තරමට ඔයා කරන creations වල wow fact එක වැඩි වෙන තරමට ඔයාට subscribe 1000ට නෙමේ ඔයාට ලක්ෂයට උනත් ඉක්මනටම යන්න පුළුවන්. හොඳම උදාහරණය තමයි සඳුරු සත්සරෝ මම ගන්න. එයා වෙනස්ම දෙයක් ක්‍රියේටිව්ම දෙයක් මිනිස්සුන්ට hina යන entertain කරන්න පුළුවන් වෙන foreign audience එකක් උනත් ඇද බැඳ ගන්න පුළුවන් විදිහේ content එකක් එයා කරන්න ගත්තා. ඒකෙන් එයාට subscribe 1000 නෙමෙයි. එයා නැවතුනේ 1 million උත් පහු කළා. මම හිතන්නේ දැන් 2 million උත් වෙලාද? මන්ද මතක නැහැ. කොහොම වුණත් අන්නේ විදිහේ creativeම මිනිස්සයා වෙන්න try කරන්න. එතකොට ඔයාට creative මිනිස්සු අතරම තමයි
තරගේ තියෙන්නේ. ඔයාට ඒ අතරේ ඔයාගේ ස්කිල් එක වැඩි කරගෙන, ඔයාගේ බ්‍රෑන්ඩ් එකත් හදාගෙන, ඔයාගේ කන්ටිනියුත් කරගෙන ඔයාට ලස්සන YouTube channel එකක් මේන්ටේන් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒක නිසා try කරන්න මේ ලෝකෙ ඉන්න ක්‍රියේටිව්ම මිනිස්සයා වෙන්න. ඊළඟට මම කතා කරන්නේ නැත්නම් මම අවසාන වශයෙන් කතා කරන්නේ ගොඩක් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ඒ වගේම YouTube සම්බන්ධ ගයිඩ් කරන අයත් මේ දේවල් නිතරම කියනවා. මමත් කියලා තියෙනවා. ඔයා කරන කන්ටෙන්ට් වීඩියෝ වල thumbnail එක ගොඩක් ක්‍රියේටිව් thumbnail එකක් වෙන්න ඕනේ. ඒ වගේම ඒකට දාන tags හොඳ searchable tags වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඒකේ title එක මේ හැම දෙයක්ම හොඳ වෙන්න ඕනේ කියලා. හැබැයි අපි හිතමු මේ හැම දෙයක්ම perfect විදියට තියෙනවා. thumbnail උත් හොඳයි, tags හොඳයි, title එක හොඳයි, overall වගේ SEO එක හොඳයි. මේ හැම දෙයක්ම perfectly තිබ්බත් අපි හිතමු වගේ content එක ගන්න දෙයක් නැහැ කියලා, මෙලෝ රහක් නැහැ කියලා, මෙලෝ යකෙකුට බලන්න බෑ කියලා, tutorial එකක් කරලා තියෙනවා මෙලෝ යකෙකුට තේරෙන්නේ නැහැ කියලා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති SEO නෙමේ, thumbnail ඔළුවෙන් හිටගෙන හැදුවත් වැඩක් නැහැ වගේ content එක හොඳ නැති නිසා. ඉතින් ඒක නිසා SEO, thumbnail, titles මේ හැම කෙහෙල්මලක්ම හදන්න කලින්, මේ හැම දෙයක්ම දාන්න කලින් number 1 ඔයාගේ content එක powerful කරගන්න. ඔයාගේ content එක powerful කියන්නේ ඔයාගේ content එළියට දාලා ගේම ගහන්න ගත්තට පස්සේ ඔයාගේ වීඩියෝ එකට thumbnail අවශ්‍යත් නැහැ. ඔයාගේ වීඩියෝ එකට tags අවශ්‍යත් නැහැ, title අවශ්‍යත් නැහැ. example එකක් විදිහට අපි හිතමු ලංකාවේ content creator කෙනෙක් කියලා. විනී production ගමුකෝ. විනී production දැන් thumbnail එකක් නැතුව නිකන් වීඩියෝ ෆ්‍රේම් එකක්ම thumbnail එකට දාලා tags මුකුත් නැතුව ටයිටල් එකකුත් නැතුව වීඩියෝ එකක් දැම්ම කියලා හිතන්නකෝ. මේ වීඩියෝ එක බලන්න නැතුව ඉන්නවද? නෑ, මේ වීඩියෝ එක බලන්න ඕන තරම් පිරිස ඉන්නවා. මොකද එයාලගේ content power එකෙන් මිනිස්සුන්ව impress කරලා තියෙන්නේ. විනීලා වීඩියෝ එකක් දැම්ම කියන්නේ මිනිස්සු දන්නවා මේක පට්ට perfect වැඩක් කියලා. ඉතින් ඒක නිසා ඔය thumbnail අනම් මනම් විකාර හදන්න කලින් ඔයාගේ content power එක up කරගන්න. ඔයාගේ content එක powerful කරගන්න. මේ හවල් පුද්ගලයා වීඩියෝ එකක් දාලා තියෙන්නේ බලන්න දෙයක් නෑ, මේක perfect ඇති කියන හිතන තත්වයටම මිනිසුන්ගේ mindset එක හදන්න. මං කියන්නේ මිනිසුන්ගේ mindset එක හදන්න කියන්නේ වැරදි විදිහට නෙමෙයි, හරි විදිහට. ඔයාගේ creativity එකෙන් ඔයාගේ content එක හදාගත්තට පස්සේ ඊට පස්සේ හිතන්න thumbnail ගැන, ඊට පස්සේ හිතන්න ඔයාගේ title එක ගැන, ඊට පස්සේ හිතන්න tags ගැන. හැබැයි මේ එක දෙයක්වත් නැතුව මං කලින් කිව්වත් වගේම ඔයාගේ content එක powerful නම් ඔයාට subscribe 1000 නෙමෙයි 5000 මිලියන 1.5 මිලියන 2 සමහර වෙලාවට ලංකාවේ audience එක නෙමෙයි ඔයාට පිටරට audience එකක් වුණත් attract කරගන්න පුළුවන් මේ වගේ content වලට. ඉතින් මම හිතනවා subscribe 1000 ගන්න ඔයාලට හොඳ idea එකක් එන්න ඇති. සහ YouTube ගැන ඔයාලට මොනවද දැනගන්න ඕන CREATIVEARTLK channel එක හරහා. මේව කතා කරන්නේ නිකන් නෙමෙයි. මේ වෙද්දිත් සිල්වර් ප්ලේ බටන් එකක් achieve කරලා තියෙන්නේ. ඒ experience එක තමයි ඔයාලත් එක්ක share කරගන්න. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මගෙන් ඔයාලට දැනගන්න තියෙන ඒවා comment section එක add කරන්න. අපි හම්බ වෙමු ආයිත් අලුත් වීඩියෝ එකකින්. මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙටම සුබ දවසක්. Be creative.